හායි ගයිස්, අද අපි මොනවද හදන්න හදන්නේ? කොත්තු. කොත්තු කොත්තු. අද අපි කොත්තු හදන්න හදන්නේ. තෙල් මේස ඇදි 25යි, සොයා සෝස් මේස ඇදි 15යි, ෆිෂ් සෝස් මේස ඇදි 2යි. ඔස් මොනව මොලක් කරනවද? Why are you running? Why are you running? උඩ දාලා ගනින් ඕවා. උඩ දාලා ගන්නේ වාඩි වෙලා ඉන්න. මේ මෙහෙම දඩ දඩ ගාලා අතෑරාම. මං නෑ ලස්සනට දාලා. කජු මද ටිකකුත් දාලා. අඩෝ ඒවා ගල් වෙලා ඒ ටික තියමු. ගල් වෙලා අර අර ඒ විදිහටම හරි හැල්ලා. මේ ටික දැන් මේ ටිකත් පෙඟෙන්න තියමු. පෙඟෙන්න නෙමෙයි අයිස් බහින්න. පොඟෝල ගන්න. පොඟෝල නෙමෙයි අයිස් බහින්න. දැන් අපි කපාගමු. සුරේෂ් එළවලු ටික කපන්න. කපන්න. කොන කපලා කොන කපලා. කවුන්ද කපන්න ඕනේ? කොටු කොටු කපන්න. මට කෝකේ දාන්න අමතක වුණානේ. සුරේෂ් කපනවා. කපනවා කැපෙනවා. වැඩත් කරව ගන්න ඕන ඕන දාන්න. ඔව් අප්පා මොනවද කරදරේ? නෑ නෑ. ඔය අත ගෑවේ. මාර මිරිස් ටික රතු පාට වුණාම. මාර මිරිස් ටික රතු වෙයි. මේ පිය සැරයිද? සුරේෂ්. පිය තැරයි. දැන් රහ බලනවා කියලා හිතුවා. දැන් හෙමින් කපන්න ඌ බය වෙලා. අත කැපුණොත් එහෙම ඒක බලපෑන්නත් තියෙනවා. ඔයා මාළු මිරිස් කපන්නේ නෑ මුලින්ම හැමදාම. ආසයි එහෙම කොන කපන්න පුළුවන්. මේ ආකාරයට සුරේෂ් ස්ටයිල් එකට ටික පොඩ්ඩක් මේ අපි කපා ගන්නවා. ඕක නිකම්ම මේක වෙනවා. මේ සුරේෂ් ස්ටයිල් එකට අපි කපා මේ දෙක ගන්නවා. නැටි දෙකක් දාන්න නැට්ටේ තමයි රහ තියෙන්නේ. බීච් හෝදනවා, හෝදලා අවුරුදු කීය පළමුවෙන් තියෙන්නේ? අවුරුදු මොකද්ද අතින් කරන්නේ? 10ක විතර. අතින් නෙමෙයි මොකද්ද කරන්නේ? බලන්න. මේකට දාලා බෝට් එක හෝදමු. මොකද්ද ඔය අතින් කරනවා? හොඳට හෝදන්න ඕනේ. මේකට ගාලා බෝට් එක හෝදමු ඈ. ඒ උඹලා මෙන්න මේ ආකාරයට කැරට් ගෙඩිය කැරට් අලේ ගහ ගන්නවා. සුරේෂ් ස්ටයිල් එක. ගෑනු ටික කියයි මෙහෙම නෙමෙයි ගන්නේ මෙහෙම නෙමෙයි. कौन है ये लोग? कहां से आते हैं ये? මේ තමයි ගන්නේ මොකද්ද කරන්නේ? සුරේෂ්ගේ කෙල්ල සුරේෂ් මෙන්ෂන් කරලා කිව්වම. මං උඹලා දෙන්න උයා ගනින් මං යනවා. Bye bye tata good bye ගයා. හෝදමු තව හෝදමු. හෝදමු තව හෝදමු. හෝදන්න විතරයිනේ මං ගන්නේ. ඩිෂ් වොෂ් ටික දාන්න. ඈ? Dish wash. මං මේ මස් කෑලි ටිකක් විම් දාලා හේදුවේ. කුණු වෙන්න. ගිය පාර වගේ මස් ටික විම් දාලා බලන්න. ඕව නෙමෙයි ඔය ගාන්නේ. මෙහෙම. එහෙම තියලා. එහෙම තියන්න ඕනේ. නිකන් උඹ ගිල තමයි ගෑන්නේ. මම ඒක තමයි උඹට කිව්වේ උඹ ගාන්න නැතුව අර උඩ නිකන් උඹ ගාන්න කිව්වේ. මං දිගට ගාන්න බෑනේ උඹ කියන විදිහට ගෑවම. සුරේෂ් කිව්වේ අවුරුදු 20ක පළපුරුද්දක් තියෙනවා. මාළු මිරිස් වලින් පස්සේ අපි කැරට් ටික දාගන්නවා. ඇයි ඔයාලා බිත්තර තුනක් ගෙන? පැකට් එක ගහලා තියෙන හින්දා? හතරක් ගෙනාවා. එකක් බිව්වා එක ගමන්. බඩ පිළිවෙල. මේ ඉතුරු වෙන කෑල්ලට මොකද කරන්නේ කියලා? කනවා. බලන්න. කැරට් ගාලා ඉතුරු වෙන කෑල්ල මේ කනවා. උස්සනකොට ලයින් එක මේ. මොකද කැරට් කවලා කන්නේ? ආ බෑ මම මේක. ඕකෙන් කපන්න මිටියක් ගනින් ළඟට. පොරවන්නේ. උඹලා ගෙනලා තියෙන කටු මස්. කටු මස් නෙමෙයි ඔය ඔරිජිනල් මේ වෙජිටබල් මස්. ඔය චිකන් නෙමෙයි. වෙජිටබල්. ඒක තමයි කිව්වේ ඔරිජිනල් නෙමෙයි. වෙජිටබල් මං වෙජිටේරියන් නේ බං. මොනවද මං කියවන්නේ? මොනවද කාලා? වෙජිටේරියන්. පොඩියට කපන්නේ නැත්නම් රොත්තු වෙට මේ ආකාරයට අපි මස් ටික කපා ගන්නවා. හරි. ලේ විසික් කරනවා බලන් ෆ්‍රෙෂ් බඩු අර. Fresh fresh. උන්ගේ ඇඟිල්ල ලේ විසිරෙනවා බලන්. කපා ගන්නවත් බෑනේ. දැන් මරලා දුන්නේ කුකුළව. ඒකද කොහොමද? අපි මේ ආකාරයට චිකන් ටික කපා ගන්නවා. කුකුළ පණ පිටින් ෆ්‍රිජ් එකේ හිටියේ. මෙන්න මේ හැම මචං කෑම සුදු වෙනවා. ඒක හින්දා අම්මා ඔය තියන් දෙල්ල ඉන්නන්න. අංකඩ. මේ හමුවෙන් මස් කන පුරුද්දට ඉරාන්ට එදා ඉඳන් තියෙනවා. අපි දන්න කාලේ ඉඳන් තියෙනවා නේද? කොච්චර මෙයා කරත් මස් කෑල්ලක් හමුවෙන් කනවා. මං බල්ල. ගා ගන්නවා මස් කෑල්ල. මොනවද ටක ටක ගා ගන්නවා ලස්සනට දානවා. ඔක්කොම දාපන්. මේක එකට ඔය අර කොත්තුව ටක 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 ගහනවා. ටක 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 ටක. පසින්දු කොත්තු ගෑන් එක ඕපන් කරන්න තව ටික කාලයයි. පසින්දු කොත්තු ගෑන්. පසින්දු කොත්තු ගෑන්. දැන් ටික ටික කොත්තු ගහන්න පුරුදු වෙනවා. එහෙම ටවුන් එකේ පසින්දු කොත්තු ගෑන් එක ඕපන් කරනවා. තියන්න ඇයි ඩීස් කපනවා. අර මොකද්ද කරන්නේ? මිස්ටර් පැණියා ඩීස් කපනවා මෙහෙ. අර බයෙන් බයෙන් කපන්නේ. ඒ උඹලා බය කරා නේ මේක සැරයි කියලා. ඊයේ. රාවරු ඕක නෙමෙයි බං දැන් අර තකට. මේ ආකාරයට පොඩි වෙන කපා ගන්නවා. ඌ ඒකත් තකට තකට ගහනවා. මේ ටික කඩහංග ලස්සනයි. මෙහෙම ගහන්න ඕන. එපා එපා බං. පොඩි කරන්න එපා ලොකුට තියෙන්නේ. ඔව් දිය වෙනවා. තියන්න බෑ නේද? අරු මගේ අතක් කැපුවා. ඔව් ඉරාන්ගේ ලීස් කැපිල්ල. උඹ කීපාරක් මං ලීස් කපනවා කිව්වද දැන් මේ පොඩ්ඩක් වෙලා කපන්න. මේක හැම වෙලේම මචං මැදින් මැදින් දාපන්. තිරාන් ලීස් කපනවා කොයි වීඩියෝ එක ඉවර වෙනකම් මූ තාමත් කපනවා තාමත් කපනවා. මේ පොඩි පොඩි කෑලි අරගෙන වීඩියෝ එක ඉවර වෙනකම් මූ ලීස් කපනවා. කිලෝ 4ක් විතර ගෙනාවා ඉතින් කපන්නේ නෑ. මං කිව්වා එක ගහක් ගනින් කියලා. උඩ දාලා ගනින් උඩ දාලා පීයට වැටෙන්න ගනින්කෝ. මොකද මේ? ඔව්. එච්චර දෙයක් බෑ. අම්මා. ඒක සුපිරියට ආවේ. මං මේ බල්ලා එනවද කියලා බල බල කපන්නේ. පිටිපස්සේ හරි එයි. මේ ලීස් තියනවා බං එනකොට ඇතිද? ලීස් මාළුවක් වෙමුද? නෑ නෑ ඔය ටිකක් කපහන් වැඩි වෙනවා. ඔව් අපි මගේ ඇත් දෙක කනවා කියන් මං බලන් හිටියෙත් නෑ. බැලුවෙත් නෑ ඒ පැත්ත. හරි ඊට පස්සේ මේ ආකාරයට මේක මෙහෙම ඕක මේ බ්ලෙන්ඩර් එකට දාගන්න. අතින් මික්ස් කරන්න ඕනේ. බර්ගර් නෙමෙයි. මේ ආකාරයට අපි මේක පදමට පදමට අපි මේ ආකාරයට රබර් දරව දාලා දෙපා අවුලවගෙන රබර් තවත් තර වැඩි කරගන්නවා. අපි මරන්න හදන්නේ පුංචි කෘමිනාශක දාලා. කෘමිනාශක නෙමෙයි රසකාරක. ඔව් පිට්ටු වගේ ගහපන්කෝ. හරි නෑ ආකාරයට පොඩ්ඩක් අපේ ඩෙවල් එක දැන් හැදෙන ගමන් තියෙන ඩෙවල් එක හදන පොඩ්ඩක් හදන්න. දාන්න මේ ස්ක්‍රීන් එක බිත්තර කඩලා අවුරුදු 21 පපුරුද්ද තියෙන්නේ. කටු දාන්න එපා හොඳ. අර අරක ගානට ගැටුණා බං මූ වීඩියෝ කරන්න ගත්තාම බිත්තරේ ගැටුන්නේ නෑ. ඕ නෑ නෑ නෑ. දැන් ඉතින් ඔබ දාද්දි මං නරක යනවා. ඒකට මේ නෑ එතකොට බිත්තරේ කොත්තුවට වැටෙන්නේ නෑනේ මම ඒකයි. උඹ කියන්නේ එකින් එක එකකට. ඉරාන්ගේ මොලේ බලන්. අඩෝ එක කටු කෑල්ල ගන්නවා උඹලගේ ඇස්ස. What? What the fuck? කොහොමද නේ කියපු කට? ලූණු කපල ඇස් දෙකේ කඳුළු වෙනවා. දැන් මේ වෙලාවට අපි බිත්තර කඩනවා. මං පොඩි කරේ නෑ කැලේ කඩන්න හැදුවේ. බ්ලෙන්ඩරේ දාලා බ්ලෙන්ඩර් එහෙම මාස 4 5ක ළමයින්ට කොත්තුවක් හදනවා රස පාට බලන්න මේ. බත් සුදු ලුණු. ටික පැය නෑ ටික ඒක කර වෙනවා. මස් ටිකත් අපි කලවම් කරගන්න. දැන් ඔයා තව පොඩ්ඩක් දාන්න. හරි. මේ ආකාරයට තමයි අපේ කොත්තුව හදන්නේ. අර මොකද කිව්වේ? අපේ කොත්තුව මේ විදිහට තමයි හදලා ඉවර වුනේ. දැන් ඉතින් කෑමක් ප්‍රධාන හරි දාලා. MD. දැන් අපි කන වෙලාවට හම්බෙමු. අය අය අපි කොත්තුව හදලා ඉවරයි. අර නම් තාම මම කරනවා. කොත්තුව කමු දැන්. දැන් හදන්නේ කොත්තුව කන්න. මේ හොඳ. खत्म, Bye bye, tata, good bye, गया।